හලෝ. ඉතින් ඔන්න මං ඇවිල්ලා ඉන්නේ අද ශලනි අක්කගේ මාබලා මූස් කියන අලුත්ම අලුත් ක්ලෝතින් බ්‍රෑන්ඩ් එක ලොන්ච් කරනවා ඒකට. ඉතින් අද හරිම ලස්සනට මෙතන ඇරේන්ජ් කරලා තියෙනවා. හරිම එක්සයිටින් මොකද්ද වෙන්නේ කියලා බලා ගන්න. ඉතින් තාම පටන් ගත්තේ නෑ. පටන් ගත්තට පස්සේ බලන්න ඕනේ කොහොමද ලස්සනට වැඩේ යන්නේ කියලා. ඇත්තටම මේ ශලනි අක්කා කියලා කියන්නේ මං හිතන්නේ අපේ පරපුරේ අපේ තරුණ පරපුරේ ඉන්න දක්ෂම සහ මම ආදරේම නිළියක්. ඉතින් ඒ වගේ දක්ෂ ආටිස්ට් කෙනෙක්, ඒ වගේ ඇක්ට්‍රස් කෙනෙක් මේ වගේ බිස්නස් එකකට යනවා කිව්වට පස්සේ මං හිතනවා කාන්තාවක් විදිහට ඒ වගේ පියවරක් තබන එක ඇත්තටම හරිම හොඳයි. ඉතින් ඇත්තටම මං ගොඩාක් ආදරය කරන චරිතයක් ශලනි අක්කා කියලා කියන්නේ. ඉතින් එයා මේ වගේ දෙයක් පටන් ගත්තු එකට මම ගොඩක් විශ් කරනවා සහ ඉදිරියටත් මේ ව්‍යාපාරය සාර්ථක වෙන්න කියලා මම මගේ මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඇත්තටම මේ මං හිතන්නේ ශලනි අක්කා ටෙලි ඩ්‍රාමා එකක කැරක්ටර් එකක් ඇක්ට් කරත් ඔයගොල්ලෝ හැමෝම දන්නවා වගේ එයා එයාගේ වැඩේ 100%ක් හරියටම කරනවා. ඒක හින්දා ශලනි අක්කා ගැන විශ්වාසය තියන්න පුළුවන් 100%ක්ම. ඒක හින්දා මං හිතනවා එයා පටන් ගන්න ඕනම වැඩක් එයා සාර්ථකව නිම කරනවා. එයාට හොඳ දැනුමක් තියෙනවා එයා වැඩක් පටන් ගන්නවා නම් ඒක කොහොමද මුල ඉඳන් කරන්නේ කියලා. ඒක හින්දා මට ලොකු විශ්වාසයක් තියෙනවා අනිවාර්යයෙන්ම මේ වැඩේ එයා එයාගේ නමත් පරිස්සම් කරගෙන එයාගේ මේ ලස්සන වැඩෙත් පරිස්සම් කරගෙන ඉස්සරහට යයි කියලා. ඔව් ඇත්තටම මේ මම දැක්කා එක තුනක් විතර. ඇත්තටම හරිම ලස්සනයි. ඉතින් මං ඔයගොල්ලන් හැමෝටම ආරාධනා කරනවා මාබෙලා මූස් මොකක්ද මේ ක්ලෝතින් බ්‍රෑන්ඩ් එක මොනවාද තියෙන්නේ කියලා බලන්න. ඉතින් මං හිතනවා හරිම ලස්සන අපිට ගැලපෙන විදිහේ ගොඩාක් ඇඳුම් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒකත් එක්ක එකතු වෙන්න කියලා මං ආදරෙන් ආරාධනා කරනවා.